කෑගල්ලේ පැත්තේ ඉන්නවා. ඔව් දැන් හොයාගන්න බැරුද හිටියේ? මේ ඒකයි හරි. ළමයෙක්ට හිතෙන්න පුළුවන්නේ. අලි හොඬක්. කෝඩේට. කූඩැල්ල. මම මාව ණයෙක් ගිල්ලත් කමක් නැහැ. බය නැහැ. මෙන්න මේකට බයයි. බය නෙවෙයි අප්පිරියයි. මොන්නා ගිනව මෙහෙම උඩට. ඊට පස්සේ හොයන්න බෑනේ. හොයන්න බෑ මුන් පිපිරෙනවා බ්ලේ බීලා මෙහෙ මේ විතර බ්ලීඩින්. ඊට පස්සේ තමයි තේරෙන්නේ අම්මට උඩු කූඩැල්ලෙක් ඉඳලානේ. ඊට පස්සේ හොයලා බලනකොට මෙන්න 5ක් විතර තව තේරෙන්නේ මු ගානට මෙන්න මෙහෙම ඉන්නේ. මෙහෙම හයි වෙනවා. හයි වෙලා හොඳට හොයනවා මෙහෙම. හොයලා මෙහෙම තියනවා. තියලා මේක අරගෙන ආයෙ හොයන. ගෑනු කෙනෙක් මැරුණා. ඇයි? චූ කරන්න ඉඳගෙන. අපිට ඒ chance එක තියෙනවා. මොන දේ වුණත් ඒ ගැන සන්තෝෂයක් හිතේ තියෙනවා. මාර වේදනාවක් බඩරි දෙන්න අරන්. අනේ මම අනේ මට තේරෙන්නේ නැති මේක තේරුණේම නැද්ද අප්පා ඉච්චරම. ඒක මාර දෙයක් ඒක මේ ඊට පස්සේ ඉතින් ආයෙ සර්ජරි කරලා එන කේස් එකක් නම මැරුණා කියලා තමයි මට මතක. මැරිලා නැත්තම් හොඳයි ඉතින්. හරිද? දැන් අපි පශු වෛද්‍යවරුන්ට එනවා කේසස්. බල්ලන්ගේ නාහෙන් නොනවත්වා ලේ එනවා. බල්ලා කතා කරලා කියන්නේත් නැහැනේ. දැන් මේවා අර එපිස්ටේසිස් කියලා කියනවා මේ හයි බ්ලඩ් ප්‍රෙෂර් වෙන්නේ නැති. ඉතින් බ්ලඩ් ප්‍රෙෂර් එක නවත්තන්නයි අරකට මේකට ලේ දීලා බලනකොට ඇතුලේ කූඩැල්ලේ. ඉතින් ඉඳ ඉස්සලම් බලන්න නොස්ට්‍රිල්ස් වලින් ඇතුලේ ඉන්නවද කියලා බලන්නේ. ඉන්නවනම් අර එකක් දාලා ඇදලා ගන්නවා. බල්ලා මොකුත් නැහැ ආයේ. බලු භාෂාවෙන් ඊට පස්සේ ළමයි දැන් ඔය කූඩල්ලගේ මෙහෙම එකක් තියෙනවා දැඩි කෙඳි නෑ. දැන් ඔක ඉස්සර සිලබස් එකේ මේ දැන් අපි කින්ග්ඩම් එක ෆයිලම්ස් වලට බෙදනවා. ඒ කියන්නේ දැන් රාජධානිය වංශ වලට බෙදනවා. වංශ ආයම බෙදනවා මේ ක්ලාසස් වලට වර්ග වලට. තේරුණාද? එහෙම බෙදනවනේ. ඔයාලා නූලෙන් බේරුණ જાතියක්. ඇයි? වර්ග නැහැ. මට සිරි තියෙන්න තිබ්බේ. නිඩාරියාවල තියෙනවා හයිඩ්‍රෝසෝවා, ස්කයිපෝසෝවා, ඇන්තෝසෝවා. ප්ලැටිහෙල්මින්තේසලා ආයෙ තව තියෙනවා. නෙමටෝඩා වල නැහැ. ඇනලීඩා වල එනවා පොලිකීටා, ඔලිගෝකීටා, හිරුඩීනියා. මොලුස්කා, මොනොප්ලකෝෆෝරා, පොලිප්ලකෝෆෝරා, ස්කැපෝපෝඩා, බයිවැල්වියා, ගැස්ට්‍රෝපෝඩා, සෙපලෝපෝඩා. අපි දන්නේ නැහැ නේ ඉතින් උඹ ඕන බොරුවක් කියපන්. එහෙම හිතන්න එපා මේ. ඇත්ත කියන්නේ. විශ්වාස කරපළයකෝ. මේ සීරියස් කියන්නේ. මේ